ආයුබෝවන් අද වීඩියෝ එකේදී කතා කරන්න යන්නේ පානදුර ප්‍රදේශයේ නිවසක් ඉඩමක් සම්බන්ධව. ඉතින් මේ නිවස සහ ඉඩම සම්බන්ධව සියලු විස්තර කතා කරනවා වීඩියෝ එකේදී රැඳී සිටින්න වීඩියෝ එක සමගින්. මතක ඇතුව ගමරාල හෝම්ස් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් පානදුර හිරණපාරේ ඉන්ද්‍රජෝති මාවතේ තමයි මේ නිවස සහ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් මෙම නිවසේ නිදන කාමර එකක්, ඒ වගේම සාලය, මුළුතැන්ගේ සහ විශාල කෑම කාමරයක්, ඒ වගේම වොෂ්රූම් එකකින්ද සමන්විත වෙනවා. ඒ වගේම මේ මුළු නිවසේම පොළව ටයිල් කරලා සිවිලින් ගහලා තමා තියෙන්නේ. ඒ වගේම ජල විදුලියත් මේ නිවසට තියෙනවා. ඒ වගේම සාමකාමී නිදහස් වටපිටාවක් තියෙනවා කියලා තමා ඔවුන් වැඩිදුරටත් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඔවුන් සඳහන් කරලා තියෙනවා මේ නිවස සහ ඉඩමට සින්නක්කර ඔප්පු තියෙනවා කියලත් ඔවුන් වැඩිදුරටත් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ ඉඩමේ ප්‍රමාණය ගැන කතා කිරීමේදී පර්චස් 3.30ක භූමි ප්‍රමාණයක් තියෙනවා කියලා ඔවුන් සඳහන් කරලා තියෙනවා. ඉතින් පානදුර නගරයට ඉතාමත් කිට්ටු මෙම නිවස සහ ඉඩම සින්නක්කර ඔප්පු සහ ජල විදුලිය පහසුකම් වලින් සමන්විතව ඔවුන් විකිණීමට තීරණය කරලා තියෙන්නේ ලක්ෂ 50ක මුදලකට. ඉතින් ඔබට පුළුවන් මේ ඉඩම සහ නිවස පිළිබඳව වැඩි විස්තර තොරතුරු සාකච්ඡා කරගන්න අපි දාන දුරකථන අංක වලට කතා කරලා. ඉතින් මේ නිවස සහ ඉඩම පිළිබඳව වැඩි විස්තර ඔබට පුළුවන් මෙන්න මේ දුරකථන අංක වලට කතා කරලා වැඩි විස්තර සාකච්ඡා කරගන්න. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ අරන් නැවතත් ගමරාල හෝම්ස් අපි එනකන් ගිහින් එන්නම්. ඔබට ජයෙන් ජයම වේවා. ඔබගේ නිවාස සිහිනය ඉක්මනින්ම සැබෑ වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් අපි ගිහින් එන්නම්. ඔබට ජයෙන් ජයම වේවා.